වැඩ කරන වෙලාවේ මේව මෙතන නිදාගන්නේ. What? මේ වගේ ජෙල් ඩුවෙට් එකක් දීලා, මැට්‍රස් එකකුත් දීලා, ජෙල් පිලෝත් දීලා මෙතන නිදා ගන්න නැත්තම් වැඩක් නෑනේ. මේක තමයි තියෙන එකම ප්‍රශ්නේ, බෙඩ්ෂීට් එක. මට මේකම හදලා හදලා එපා වෙලා ඉන්නේ. මේකට සොලියුෂන් එකක්ම නැද්ද? ඇයි ඔයාට දන්නේ නැද්ද ෆිටඩ් ෂීට් එක ගැන? අන්න මේක තමයි ෆිටඩ් ෂීට් එක. ෆෝර් කෝනර් ලාස්ටික් දාලා කස්ටමයිස් කරලා ඇවිල්ලා තියෙනවා. මේක එහෙම දාලා try කරලා බලමු. මගේ ලොකුම ප්‍රශ්නයකට දැන් විසඳුමක් ලැබුණා. ඔයගොල්ලන්ගේ මැට්‍රස් එකේ දිග උස පළල තුනම WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. ඔයගොල්ලන්ගෙත් මේ ප්‍රශ්න නැති කරගන්න ඕන නම් දැන්ම කුෂන් මාර්ට් WhatsApp අංකයට හෝ නැත්නම් ෂෝරූම් දෙකක් තියෙනවා. එකක් වෙල්ලම්පිටිය දෙහිවල විසිට් කරලා දැන්ම ඕඩර් එක ප්ලේස් කරගන්න.